ලෝකයේ තිබෙන ලොකුම ප්‍රශ්නවලට මුල මිනිසාටම අමානුෂික වීමයි. බලන්න මේ කියමන තුල මොනතරම් නම් සියුම් එවැගේම ගැඹුරු අර්ථයක් තිබෙනවද කියලා. මේ කියවන ඕනෑම ක්ෂේත්‍රයකට පොදුයි. දැන් අපි විද්‍යාව හා තාක්ෂණය ගත්තොත් මේ ක්ෂේත්‍රයේ අලුත් සොයා ගැනීම කරන්න, ගවේෂණය කරන්න, අතරම් මෙහි ස්ථාවරව පවතින්නට හොඳ මඟ පෙන්වීමක්, හොඳ උපදේශනයක් අත්‍යවශ්‍ය වෙනවා. ඉතින් මේ මඟ පෙන්වීම උපදේශනය නිසි අවබෝධයකින් යුක්තව ලබා ගත්තොත් තමයි අර පෙර කිව්ව තත්වයන්ට හොඳ මානුෂීය ස්වරූපයක් ලබා දෙන්නට අපට හැකියාව ලැබෙන්නේ. ඉතින් මේ Wonders of Innovative Mind පිළිබඳ මූලික කරුණු කිහිපයක් කතා කරන්නට අද වැඩසටහන වෙතට සම්බන්ධ කරගන්නවා ඕස්ට්‍රේලියාවේ මෙල්බර්න් සිට රුවිනි කුරේ. ඇය රිසර්ච් සයින්ටිස්ට් කෙනෙක්, ඒ වගේම STEM කෝච් කෙනෙක්. ඊට අමතරව එන්කොඩෙක්ස් STEM කෝචින් උපදේශනය සපයන ආයතනයේ නිර්මාතෘ සහ අධ්‍යක්ෂිකා වශයෙන්ුත් ඇය කටයුතු කරනවා. දැන් රුවිනි අපි මුලින්ම පැහැදිලි කරගනිමු කවුද මේ STEM කෝච් කියන්නේ? මොකක්ද ඇත්තටම STEM කෝච්ගේ කාර්යභාරය? Thank you Supun. ඉස්සෙල්ලම STEM කියන්නේ මොකක්ද කියලා බලුවොත් ඒක science, engineering, technology, mathematics කියන disciplines හතරක සහ ඊට අදාළ දේවල් එකතුවක් තමයි STEM කියන්නේ. STEM research කෙනෙක් කරන්නේ මේ විද්‍යාත්මක පැත්තෙන් ඊට අදාළ real world problems අඳුනගෙන ඒ වලට solutions හොයාගන්න ගැන. එතකොට අනිත් හැම වෘත්තියක් වගේම STEM coach කෙනෙක් research කරන කෙනෙක්ට අතහිත දෙන එක, ඒගොල්ලන්ගේ එන ප්‍රශ්න වලට මුහුණ දෙන්න උදව් කරන එක තමයි කරන්නේ. ලංකාව ඇතුලේ ගත්තහම STEM mentoring coaching දෙකක් ගැන වෙන වෙනම කතා කරන්නේ නැහැ. උනාට අපි global perspective එකෙන් ගත්තහම STEM mentoring කෙනෙක්ගෙන් අපිට general guidance එකක් හම්බ වෙනවා. ඊට අමතරව STEM coach කෙනෙක් ගත්තහම එයාගේ පොඩ්ඩක් responsibility එක වැඩි. එයා කරන්නේ මේ ස්ටුඩන්ට්ගේ එහෙම නැත්නම් කෝචි කියන කෙනාගේ ඇතුලේ තියෙන potential skills එළියට අරගෙන එහෙම නැත්නම් අලුතෙන් හැදෙන්න ඕන skills ටික අලුතෙන් හදලා එයාව ඒ කැරියර් එකට ලෑස්ති කරන එක තමයි ගොඩක් STEM coach කෙනෙක්ගෙන් කරන්නේ. Science, Technology, Engineering, Mathematics. දැන් රුවිනි මේ STEM කෝචින් වල සපෝට් එක අතරම් ගයිඩන්ස් එක ලබා ගන්න විශේෂිත වෙච්ච වයස් සීමාවක්, වයස් පරතරයක් එහෙම තිබෙනවද? STEM coaching කියන එක අපිට කලින් පටන් ගන්න පුළුවන් තරමට හොඳයි. after A levels උනත් කමන්නේ, O level කාලේ උනත් ඒ thinking pattern එක හදාගන්න පුළුවන් නම් අපිට ඒ විදිහට හිතන්න පුරුදු වුණොත් ඒක සමහරක් විට අපේ විභාග පාස් වෙන්න අවශ්‍ය වෙන එකක් නැහැ. ඒ වුණාට එතනින් එහාට අපේ ජීවිතය හදාගන්න රස්සාවකට තමන්ට අවශ්‍ය රස්සාවක් තෝරගන්න, තමන්ට අවශ්‍ය දෙයක් තමන්ගේ හැකියාව අඳුනගන්න STEM coaching කියන එක උදව් වෙනවා. ඒ හින්දා අපි undergrad, A level, O level ඕන කෙනෙක්ට මේ අවස්ථාව ලබා දෙනවා. මේ පැතිර පවතින කොවිඩ් වසංගතය නිසා ලෝකයේ සියලුම අංශවලට දැඩිව බලපෑම් එල්ල වුණානේ. රුවිනි දැන් විශේෂයෙන් තරුණ ප්‍රජාව ඉලක්ක කරගත්තොත් මේ මොහොතේදී ඔවුන් මුහුණ පා සිටින ගැටලු, ප්‍රශ්න, එවැගේම අභියෝග මොනවද ඔබේ ගවේෂණය සහ ඔබේ කියවීම අනුව? STEM industry එක ඇතුලේ තරුණ ප්‍රජාව community එකක් විදිහට ගොඩක් ප්‍රශ්න වලට මුහුණ දෙනවා. ඒකෙන් ප්‍රධානම දෙයක් තමයි මම දැක්ක competition කියන එක. මොකද ඉස්සර graduate කෙනෙක් කියන එක ටිකක් rare. ඒ වුණාට දැන් private education එකත් එක්ක ගොඩක් qualified graduates ලා ඉන්නවා. ඒත් එක්කම jobs වලට තියෙන competition එක, තරඟකාරීත්වය වැඩි වෙලා තියෙනවා. ඉතින් ඒ හින්දා එතනදී මම දැක්ක දෙයක් තමයි හුඟක් වෙලාවට ස්ටුඩන්ට්ස්ලා බලන්නේ තමන්ගේ qualification වැඩි කරගන්න, gradings වැඩි කරගන්න. ඉතින් ඊට අමතරව තමන් අතරත් ගොඩක් තරඟකාරීත්වය ඇවිල්ලා තියෙනවා. එතකොට තරඟකාරීත්වයේ හින්දා අත්‍යවශ්‍ය දේවල් ටිකක් මගහැරිලා තියෙනවා. ඒ වගේ එකක් තමයි අපි කියන්නේ procedural thinking කියන එක. ඒ කියන්නේ protocol එකකටම වැඩ කරනවා.
ඒක එක්තරා විදිහකට ඒක හොඳයි. ඒ වුණාට ඒ හින්දා අර thinking outside the box කියන එක එහෙම නැත්නම් taking the extra mile කියන එක පොඩ්ඩක් අඩු වෙලා තියෙනවා. මේ හින්දාම එකක් තමයි STEM industry එක ඇතුලේ step by step solutions තමයි අපි ගන්න රිසර්ච් වලදී. එතකොට ඒ step by step answer එකක් ගන්න තියෙන හැකියාව ඒ දැක්ම පොඩ්ඩක් අඩු වෙලා තියෙනවා. ඒකත් එක්කම තමන් ඉගෙනගත්ත දේවල් පන්තියේ නැත්තම් ඒ මොඩියුල් එකේ ඉගෙනගත්ත දේවල් ඇප්ලයි කරන්න ඒ ප්‍රැක්ටිකල් නොලෙජ් එක පොඩ්ඩක් අඩු වෙලා තියෙනවා. ඒ තරඟකාරීත්වය හින්දා. ඊට අමතරව තව තමයි මම දකින self doubt කියන එක. මේක මට හුඟක් වෙලාවට undergradsලාත් ඇවිල්ලා කියනවා මුලින්ම අපි දන්නේ නැහැ කියලා. කියන්නේ state universities වල second year third year කට්ටිය ඉතින් ඒගොල්ලන්ගේ ඇත්තටම දන්නේ නැතිකම නෙවෙයි. හොඳ knowledge එකක් තියෙනවා universities වලින් හොඳ අධ්‍යාපනයක් ලබා දෙනවා. ඒ හින්දා දන්නවා. ඒ අඩුව තියෙන්නේ තමන්ගේ ඒ දැනුම පාවිච්චි කරගන්න ඒ self confidence කියන එක පොඩ්ඩක් අඩු වෙලා තියෙනවා. දැන් mobile phone එකක් තමන්ගේ අතේ තියෙනවා නම් මුළු විශ්වයේම තියෙන දැනුම තමන්ගේ අල්ල උඩ තියෙනවා. ඒ වුණාට ඒ දැනුම කොහොමද පාවිච්චි කරගන්නේ කියන එක හුඟක් දෙනෙක්ට ප්‍රශ්නයක් වෙලා තියෙනවා. ඊළඟට අනිත් එක තමයි fear of failure කියන එක. මේකත් හුඟක් දකින්නේ අපි තමන්ට අලුතෙන් දෙයක් පටන් ගන්න, අලුතෙන් දෙයක් කරන්න බයයි. එතෙන්ට යන්න බයයි. මොකද තමන් පෙරදෙක් මේක කරගන්න බැරි වෙයි, අනිත් අය තමන්ට වඩා ඉස්සරහට යයි කියන එක හින්දා කවුරුත් අලුතෙන් දෙයක් පටන් ගන්න නැති වෙන තැනට ඇවිල්ලා තියෙනවා. ඊට අමතරව මේ දවස්වල කොරෝනා වෛරස් පැන්ඩමික් එකත් එක්ක ආපු ගොඩක් ප්‍රශ්න තියෙනවා. මේක ගොඩක් STEM ඉන්ඩස්ට්‍රි එකේ තරුණ ප්‍රජාවට බලපානවා. මොකද ඒගොල්ලන් ගෙදර ඉන්නේ හුඟක් ඉන්වෝල්ව් වෙන්නේ නැහැ දැන් ඉස්සර වගේ වැඩවලට. ඒ හින්දා ගොඩක් mental issues ඇවිල්ලා තියෙනවා. කියන්නේ ගෙදර family background එකත් එක්ක කොහොමද stress management, ඊළඟට depression and anxiety වගේ දේවල් ගොඩක් දැන් තරුණ ප්‍රජාව අතර දකින්න ලැබෙනවා. ඉතින් ඒගොල්ලන්ගේ දැනුම ඒ හා සම්බන්ධ management කරන්න කොහොමද කියන එක guidance එකක් මේ කාලෙ වෙද්දි ලැබෙන්න ඕන. ඉතින් ඒක හරියට ලැබෙන්නේ නැති එකත් මම දකින ලොකු ප්‍රශ්නයක්. දැන් රුවිනි ඔය පෙර කිව්ව ගැටලු ප්‍රශ්න එවැගේම අභියෝගයන් වලින් අත් මිදෙන්නට නැත්නම් ඒ වෙනුවෙන් සහනයක් ලබා ගන්නට අපි මූලිකව මොනවද කරන්න ඕනේ? කම්පිටිෂන් එක ගත්තහම අපිට ග්‍රැජුවේට් වෙන කට්ටිය අඩු කරන්න බෑ. ඒකෙදි කරන්න වෙන්නේ තමන් අනිත් අතරින් ස්ටෑන්ඩ් අවුට් වෙලා ඉස්සරහට යන එක තමයි. ඉතින් එහෙම කරන්න අත්උදව් දෙන කම්පැනි එකක් STEM coach organisation එකක් අපි ළඟදී open කරා Encode Expert කියලා. Google කරලා බලන්න පුළුවන්. ඉතින් ඒකෙදිත් අපි කරන්න උත්සාහ කරන්නේ global scale එකට. කියන්නේ job industry එකට හරියන විදිහට STEM coaching කරන්න. දැන් ගොඩක් LinkedIn එක ගියාම මේ දවස්වල ස්ටුඩන්ට්ස්ලා එක එක certificate course කරනවා, workshop වලට යනවා, webinars වලට යනවා. ඉතින් මේ certificates අපිට දකින්න ලැබෙනවා. ඉතින් ඒක හොඳයි. ඒ විදිහට Tamanට පුළුවන් විදිහට facilities use කරලා කාලය පාවිච්චි කරන්න corona virus pandemic එකේ හම්බෙන ඒ කාලය. ඉතින් ඊට අමතරව තව මම සජෙස්ට් කරන දෙයක් තමයි විශේෂයෙන්ම STEM ඉන්ඩස්ට්‍රි එකේ ස්ටුඩන්ට් කෙනෙක්ට හම්බ වෙන්නේ නැති ට්‍රේනින්ග් ස්කිල් සෙට් එකක් ඩෙවලොප් කරගන්න පුළුවන් නම් මේ කාලේ. උදාහරණයක් විදිහට ෆයිනෑන්ෂල් ඉන්ටෙලිජන්ස්, ඊට පස්සේ සේල්ස් ඇන්ඩ් මාකටිං, මේ වගේ ස්කිල්ස් අපිට අධ්‍යාපනයෙන් හම්බ වෙන්නේ නැහැ අපේ කෝසස් වලින්. ඒ වුණාට ඒ දේවල් ඉස්සරහට අපිට අවශ්‍යයි. ඒ හින්දා මේ කාලේ ඒ වගේ දෙයකට වැය කරන්න පුළුවන් නම්, අලුතෙන් ඒ වගේ ස්කිල් එකක් ඩෙවලොප් කරන්න පුළුවන් නම් අන්න ඒක හරි වටිනවා. ඊළඟ එක තමයි හුඟක් වෙලාවට STEM ඉන්ඩස්ට්‍රි එකේ වැඩ කරන කෙනෙක්ට හම්බෙන කාලය හරි අඩුයි. එතකොට ඒ හම්බෙන කාලය ප්‍රොඩක්ටිව් විදිහට පාවිච්චි කරන්න පුළුවන් නම් අන්න ඒකත් ගොඩක් වැදගත් දෙයක්.
ඉතින් මේක හුඟක් කලට නියුරෝසයන්ස් වල අපි කියනවා යම් කෙනෙක් වැඩක් කරනකොට focus mode brain and diffuse mode brain කියලා කොටස් දෙකකට වෙන් කරනවා. ඒතර focus mode brain එකේදී වෙන්නේ සරල විදිහට කියනවා නම් ස්ලොට්ස් 4ක් තියෙනවා කියලා අපි කියනවා. ඒ කියන්නේ එක වෙලාවකට එක පුද්ගලයෙක්ට වැඩ 4ක් කරන්න පුළුවන්. ඔය 4 කරනකොට නියුරෝසයන්ස් වල අපි මල්ටිටාස්කින් කියන එක ඩිස්කාඩ් කරනවා. ඒ ස්ලොට්ස් 4 අතර රැපිඩ්ලි මාරු වෙන එක තමයි අපි මල්ටිටාස්කින් කියලා කියන්නේ. එතකොට ඒ මාරු වෙනකොට ගොඩක් එනර්ජි කියන එක වැය වෙනවා. ඒක තමයි අපි ගොඩක් මහන්සියලා වැඩ කරපුවාම මහන්සි ටයර්ඩ්නස් කියන එක අපිට හුඟක් දැනෙන්නේ. ඉතින් එතකොට අපේ ප්‍රොඩක්ටිවිටි එක නියුරෝසයන්ස් පැත්තෙන් ගත්තාම ඒක අඩු වෙලා දෙනවා. ඉතින් ඒකට සොලියුෂන් එකක් තමයි පුළුවන් නම් තමන්ගේ කැලෙන්ඩර් එකක් පාවිච්චි කරලා ටයිම් ස්ලොට්ස් වෙන් කරගෙන ඒ ස්ලොට් එක ඇතුලේ ફોකස් කරලා එක වැඩක් හරියට කරන්න පුළුවන් නම් අන්න එතනදී ફોකස් බ්‍රේන් එකෙන් හොඳට ඒ ඉන්ෆර්මේෂන්ස් ටික ප්‍රොසෙස් කරගන්නවා. ඊට පස්සේ ඒ ස්ලොට් එකෙන් අපි අයින් වුණාම ඒ ගත්ත ඉන්ෆර්මේෂන්ස් ටික යනවා අපේ ඩිෆියුස් මෝඩ් බ්‍රේන් එකට. ඒ බ්‍රේන් එක ඇතුලේදී තමයි ඒ අපි ඉගෙන ගත්ත දේවල් ටික ප්‍රොසෙස් වෙන්නේ. එතකොට ඒ ප්‍රොසෙස් වෙනකොට ඒව නියුරෝනල් ප්ලාස්ටිසිටි සිනැප්ටික් ප්ලාස්ටිසිටි කියන ප්‍රොසෙස් එකකින් නෙට්වර්ක්ස් සර්කිට්ස් හදාගෙන අපේ පරණ මෙමරි එකත් එක්ක ලින්ක් කරලා ඒ දැනුම ස්ථාවර කරගන්නවා මොළය ඇතුලේ. එතකොට අපි ওই දේවල් සැරින් සැරේට මතක ආවර්ජනය කරනවා කියන්නේ ඒ සර්කිට් එකට රීච් අවුට් කරලා ඒක තව ස්ට්‍රෝං කරගන්න. ඉතින් ඒ වගේ අපිට සැරින් සැරේට තමන් කරපු දේවල් සැරින් සැරේට මතක් කරගන්න පුළුවන් නම් ආපස්සේ හැරිලා අපිට ඒ දේවල් මතක් කරගන්න පුළුවන් නම් අන්න එතනදී අපි ඒ කරපු වැඩ ටික අපේ ඔළුවේ ගොඩක් ස්ට්‍රෝංලි මතක හිටිනවා. අනිත් එක තමයි අපි කතා කරේ self confidence කියන එක සහ fear of failure කියන එක. එතනදී කියන්න තියෙන එකම දේ තමයි බය වෙන්න දෙයක් නැහැ කියලා. මොකද තමන් පොඩි කාලේ ඇවිදින්න පුරුදු වුණා කියන්නේ වැටි වැටි හරි ඇවිද්දා. ඒ ඇවිද්ද හින්දා තමයි අද දුවන්නේ බයිසිකල් පදින්නේ ස්කයි ඩයිවින්ද ඕෂන් ඩයිවින්ද කරන්නේ ඒ ඇවිද්ද හින්දා ඒ වැටිච්ච හින්දා. ඒ හින්දා early career එකේ ඉන්න කෙනෙක් නම් කමක් නැහැ ෆේලියර් වුණාට වැටිච්ච දෙන් කියලා කරගෙන යන්න තියෙන්නේ ඉස්සරහට. මොකද ඒකත් හුඟක් වෙලාවට අපේ බ්‍රේන් එකෙන් එන දෙයක්. අපේ බ්‍රේන් එක හැම වෙලාවෙම බලන්නේ අපිව පරිසම් කරන්න. ඒ හින්දා මොනවා හරි ඉස්සරහට වෙන්න තියෙන පේන් එකකින් රිලීස් කරන්න තමයි හැම වෙලාවෙම බ්‍රේන් එක කරන්න හදන්නේ. එතකොට මේක කාරණාව දැනගෙන කියන්නේ අපි ඉස්සරහට ෆේල් එකක් වෙන්න තියෙනවා නම් ඒක අවොයිඩ් කරන්න හදන්නේ කියන එක දැනගෙන ඒකට යටත් වෙන්නේ නැතුව අපිට පුළුවන් නම් කාගෙන ඉස්සරහට යන්න. අන්න එතකොට තමන්ගේ බ්‍රේන් එකෙන් එනවා ඩොපමින් සෙරොටොනින් කියන මේ රිවෝඩ් ඇන්ඩ් හැපිනස් කියන කෙමිකල්ස් නියුරෝට්‍රාන්ස්මිටර්ස් ඒව ඇවිල්ලා තමන්ව අන්න එතනදී තමන්ගේ බ්‍රේන් එකෙන්ම ඉස්සරහට ගෙනියනවා. අන්න ඒ විදිහට හිතලා ඒ තැනට ආවයින් පස්සේ පුළුවන් තව ඉස්සරහට යන්න. අනිත් එක තමයි early career කෙනෙක්ට STEM ඉන්ඩස්ට්‍රි එක ඇතුලේ early career ස්ටුඩන්ට් කෙනෙක්ට හුඟක් වෙලාවට ලොකු අයිඩියා එකක් නොතිබෙන්න පුළුවන් තමන් හරියට මොකද කරන්න ඕනේ කියලා. නැත්තම් සමහරක් විට තමන්ට අයිඩියා එකක් තියෙන්න පුළුවන් හරි මම මේක කරන්න ඕනේ ඒනාට ඩවුට්ෆුල් වෙන්න පුළුවන්. ඒ වෙලාවට කරන්න තියෙන්නේ try කරන්න. එක ඉන්ඩස්ට්‍රීස් වල එක ජොබ් පොසිෂන්ස් වල එහෙම නැත්තම් කෝසස් කරලා හරි varieties try කරලා උත්සාහ කරලා බලන්න තමන්ට පුළුවන් මොකද්ද කියලා. මොකද early career එකේදී කියන්නේ එක්ස්පෙරිමන්ට් කරන කාලේ. ඒ කාලෙදී හැමදේම ෆික්ස් වෙලා තියෙන්න ඕනේ නැහැ. හුඟක් දෙනෙක් ලේසියෙන් කරගන්න බලනවා. ඉතින් hard working වලට වඩා දැන් යන්නේ smart working. එනට ස්මාර්ට් වර්කින් තැනට එන්න හાર્ඩ් වර්කින් කරලා ඒ thinking pattern එක හදාගන්න ඕනේ. එතකොට ඒ innovation creativity කියන ටික අපි හදාගන්න ඕනේ ස්මාර්ට් වර්කින් කියන තැනට එන්න. ඒකත් එක්ක තමන්ගේ පහුගිය දේවල් බලලා තමන්ට aftermath එකක් වගේ තමන්ව evaluate කරගන්න පුළුවන් නම් අන්න ඒක ගොඩක් වටිනවා. මොකද ඒකට tools තියෙනවා. ඊට අමතරව තමන්ව ජජ් කරගන්න පුළුවන් හොඳම කෙනා genuinely ජජ් කරගන්න පුළුවන් කෙනා තමයි. තව කෙනෙක්ගේ ෆීඩ්බැක් ගන්න
අරගෙන බලන්න තමන් හිතපු විදිහයි ඒ කෙනාගෙන් එන ෆීඩ්බැක් එකයි කොහොමද කියලා. එතකොට තමන්ගේ ටැලන්ට්ස් ටික අඳුනගන්න ලොකු උදව්වක් වෙනවා. Innovative ideas and thoughts. මේ නවෝත්පාදන සිතුවිලි පිළිබඳ අපට විශේෂයෙන් අවධානය යොමු කරන්නට වෙනවා. දැන්වෙනි මේ innovative thinking, innovative thoughts, ideas වලින් අපේ ජීවිතයට තිබෙන වැදගත්කම කොහොමද ඔබ අපට පැහැදිලි කරන්නේ? සුපුන් දැන් අපි මේ වෙලාවේ අපේ වටපිටාවේ තියෙන ඕනම දෙයක් ගත්තොත් එහෙම ඕනම දෙයක් එක්තරා දවසක එක්තරා කෙනෙක්ගේ ඔළුවේ ඇතිවෙච්ච බ්‍රේන් එකේ ඇතිවෙච්ච ඉනොවේටිව් අයිඩියා එකක්. ඉතින් ඒක ඇක්ෂන් එකක් කරලා තමයි මේ හැමදේම අලුතෙන් ඇවිල්ලා තියෙන්නේ. ඒ කියන්නේ ඉනෝවේෂන් එක කියන එක තමයි ඩෙවලොප්මන්ට් කියන එකට ප්‍රධාන සාධකය. ඒක සර්කල් එකක් වගේ යන්නේ. ඉනෝවේෂන් එක හින්දා අපි ටෙක් ඩෙවලොප්මන්ට් ඇති වෙනවා, නිව් ටෙක් ඉන්ඩස්ට්‍රීස් ඇති වෙනවා. ටෙක් ඉන්ඩස්ට්‍රීස් ටෙක් ඩෙවලොප්මන්ට් යූස් කරලා අපි තව දේවල් ඉනෝවේට් කරනවා. එතකොට මේ සයිකල් එක කන්ටිනියස්ලි යනකොට තමයි රටක් කමියුනිටි එකක් ඩෙවලොප් වෙන්නේ. හුඟක් වෙලාවට low and middle income countries නැත්නම් developing countries වල විශේෂයෙන්ම ලංකාවේදී මේ ඉනෝවේෂන් කියන එක වෙස්ටර්න් වර්ල්ඩ් එකෙන් බලාපොරොත්තු වෙනවා. ඒ වුණාට මගේ අදහස තමයි developing country එකක ඉන්න citizen කෙනෙක් විදිහට මේ innovation thinking කියන එක අපිට ගොඩක් වැදගත්. මොකද අපිට developing country එකක් විදිහට මේක වාසිදායකයි. මම එහෙම කියන්නේ ඇයි අපිට solve කරන්න මේ setting එක ඇතුලේ ගොඩක් ප්‍රශ්න තියෙනවා. ඉතින් උදාහරණයක් විදිහට ගත්තාම දැන් උදේට නැගිටලා කවුරු හරි රස්සාවට යනකොට ට්‍රැෆික් බ්ලොක් එකකට බැන බැන රස්සාවට යනවා. ඊට පස්සේ වැඩ ටික කළා ආපහු එනකොට ට්‍රැෆික් බ්ලොක් එකට ආයෙ බැන බැන ගෙදර එනවා. ඊට පස්සේ ඕක අමතක කරනවා. ඊට පස්සේ ආයෙ ඕක කන්ටිනියස්ලි රිපීට් වෙනවා. මොකද උතන වෙලා තියෙන්නේ? අපි හුරු වෙලා තියෙනවා. අපි ප්‍රශ්න වලට හුරු වෙලා තියෙනවා. ඉතින් එහෙම හුරු වෙන එක ඉවොලූෂනරි ට්‍රේට් එකක්. ඒ වුණාට අපිට ওই සර්කල් එකෙන් මිදෙන්න නම් අන්න ඒ ඉනෝවේටිව් තින්කින් කියන එක අපි හදාගන්න ඕනේ. ඒකට හුරු වෙන වෙනුවට අපිට පුළුවන් නම් ඒකට සොලියුෂන් එකක් හිතන්න අන්න ඒක හරි වැදගත්. ඊළඟට අනිත් පැත්තෙන් තව උදාහරණයක් ගත්තාම හීට් කියන එක. ලංකාවේ උෂ්ණත්වය කියන එක හරි හුඟක් දෙනෙක්ට ප්‍රශ්නයක් වෙලා තියෙන. හීට් කියන එක අපි හැමෝම එක්ස්පීරියන්ස් කරන දෙයක්. ඒ වුණාට කීයෙන් කී දෙනෙක්ද හීට් කිව්වහම ක්ලයිමේට් චේන්ජ් කියන එක ගැන හිතන්නේ? කීයෙන් කී දෙනෙක්ද ග්ලෝබල් වෝමින් කියන එක හිතන්නේ? ලංකාවේ කීයෙන් කී දෙනෙක්ද දන්නේ United Nations වල 2030 වලට achieve කරන්න sustainable development goals තියෙනවා කියලා. ඉතින් මේ දේවල් දැනගන්න මේ විදිහට අලුතෙන් හිතන්න පුරුදු කරන්න එක තමයි අපි ඉනෝවේටිව් තින්කින් කියන්නේ. ඒකට හුඟක් වෙලාවට අපි කියන්නේ දැන් උදාහරණයක් ගත්තාම රස්න වෙලාවට අපි කියනවා අපිට AC එකක afford කරන්න බෑ, economy එක හරි නැහැ, රජය මේක responsible. ඉතින් එහෙම කියනවට වඩා අපිට පුළුවන් නම් මේක රජයට බාර දෙන්න නැතුව අපිට හිතලා ගන්න පුළුවන් නම් මොකද අපි හැමෝම උත්සාහ කරන්නේ අඩුවෙන් වැඩ කරලා වැඩියෙන් පඩි හම්බ කරන තියක තමයි. ඉතින් දේශපාලඥයෝ උනත් කරන්නේ. ඉතින් එහෙම නැතුව අපිට පුළුවන් නම් රටේ අයිතිය මහජනතාවට තියනවා කියලා හිතාගෙන මේක දියුණු කරන්න ඕනේ මහජනතාව කියන එක ඔළුවට අරගෙන වෙනස් විදිහට හිතලා අපිට තියෙන ප්‍රශ්න වලට අපිට විසඳුමක් හොයාගන්න පුළුවන් නම් අන්න ඒක හරි වැදගත්. එක යුනිවර්සිටි ළමයෙක් එක ප්‍රශ්නයකට උත්තරයක් හෙව්වොත් කැම්පස් එකක් ඇතුලේ ළමයි 1000ක් ප්‍රශ්න 1000කට උත්තර දෙනවා. ඉතින් ඒ වගේ සෙටින් එකක් අපිට හදාගන්න පුළුවන් නම් මේ රට ඇතුලේ මේ තියෙන ප්‍රැක්ටිකල් සිචුේෂන්ස් වලට අපිට උත්තරයක් හොයාගන්න පුළුවන්. මේ කන්ට්‍රි එක ඇතුලේ ඩෙවලොපින් කන්ට්‍රි එක ඇතුලේ ඉන්න කෙනෙක් විදිහට ඒක එක්ස්පීරියන්ස් කරන කෙනෙක් විදිහට ඒකට හොඳම සොලියුෂන්ස් හොයාගන්න පුළුවන්. ප්‍රැක්ටිකල් සොලියුෂන්ස් හොයාගන්න පුළුවන් මේ LMIC සෙටින් එකේ ඉන්නම කෙනෙක්ට. ඒකට ඇයි ඒක වෙන්නේ නැත්තේ? මොකද ඒක අමාරුයි. ඒකට කරන්න තියෙන්නේ අමාරුයි කියන එකට වඩා ගට්ස් අරගෙන
ඉස්සරහට යන එක. මොකද සපෝට් එක අවශ්‍ය තැනදී සපෝට් එක දෙන්න STEM කෝචින් කරන කට්ටිය ඉන්නවා. එන්කොඩෙක්ස් එකේ අපි ඉන්නවා. එහෙම නැත්නම් යුනිවර්සිටි වල සපෝට් එක තියෙනවා. ඊළඟට ඒ අවශ්‍ය කරන දේවල් ඕන කෙනාට සපෝට් එක හම්බ වෙනවා. ඒ හින්දා අපිට ඉස්සරහට යන්න තියෙන්නේ. අපේ මේ දෛනික ජීවිතයේ සමහර විට නොදැනුවත්වම මේ ඉනොවේටිව් අයිඩියාස් අපේ මනසට එනවා ඇති. අපි ඒ ගැන හොඳ අවබෝධයක් දැනුමක් නැති නිසා ඒවයින් අපි නිසි ඵල ප්‍රයෝජන ලබා ගන්නේ නැහැනේ. දැන් රුවිනි ඔබේ අත්දැකීම් එක්ක මෙන්න මේ ඉනොවේටිව් අයිඩියාස් අපි කොහොමද නිර්මාණය කරගන්නේ? ඒ වෙනුවෙන් ඔබ ලබා දෙන මඟ පෙන්වීම මොකක්ද? සපෝට් ඉනොවේටිව් තින්කින් කියන එක හුඟක් වෙලාවට පොඩි කාලේ ඉඳන් පොඩ හැදෙන්න ඕන දෙයක්. විශේෂයෙන්ම මේ දවස්වල කොවිඩ් චැලෙන්ජ් එකත් එක්ක ගුරුවරුන්ට තියෙන කවර් කරන්න තියෙන සිලබස් කන්ටෙන්ට් එක එක්ක ඉනොවේටිව් තින්කින් සහ ක්‍රියේටිවිටි කියන ස්කිල්ස් ඩෙවලොප් කරන්න තියෙන අවස්ථාවල් අඩුයි. ඒ හින්දා තමයි හුඟක් වෙලාවට STEM කෝචින් කියන එක අවශ්‍ය වෙන්නේ. ඒ ස්කිල්ස් ටික ඩෙවලොප් කරගන්න තමයි අපේ එන්කොඩෙක්ස් එකෙන් උනත් අපි බලාපොරොත්තු වෙන්නේ. ඒකට ප්‍රධාන වශයෙන්ම කරන්න ඕනේ අපි හිතන විදිහ වෙනස් කරන්න ඕනේ. අපේ බ්‍රේන් එකේ ඉවොලුෂන් එක ගැන පොඩ්ඩක් කියනවා නම් මුළු ස්පීෂීස් එකක් සාමාන්‍යයෙන් ඉවෝල්ව් වෙනකොට එක ස්පීෂීස් එකක් නැති වෙලා තමයි ඊළඟ ස්පීෂීස් එක. ඒක නැති වෙලා ඊළඟ ස්පීෂීස් එකට යනවා. ඒ වුණාට බ්‍රේන් එක ඉවෝල්ව් වෙනකොට ඉස්සෙල්ලම ආපු ප්‍රයිමරි ස්ට්‍රක්චර් එක උඩින් තමයි ඊළඟ ස්ට්‍රක්චර් එක ඩෙවලොප් වෙලා තියෙන්නේ. හුඟක් දැන් උදාහරණයක් කියනවා මුලින්ම ආපු ස්ට්‍රක්චර් එකක් තමයි ස්පයිනල් කෝඩ් එක. ඊට පස්සේ ස්පයිනල් කෝඩ් එක උඩින් ඩෙවලොප් වෙච්ච දෙයක් තමයි බ්‍රේන් ස්ටෙම් කියන එක. ඊළඟට මැමල්ස් ලට එනකොට නියෝකෝටෙක්ස් එක ඩෙවලොප් වුණා. ඉතින් මේ නියෝකෝටෙක්ස් එක තමයි ඉනොවේෂන් ඇන්ඩ් ක්‍රියේටිවිටි තින්කින් කියන එක ඉන්ටෙලිජන්ස් කියන එකට ගොඩක්ම රෙස්පොන්සිබල් වෙන්නේ. බ්‍රේන් ස්ටෙම් එක ස්පයිනල් කෝඩ් එක ඉවොලුෂන් එකත් එක්ක ජාන වලින් ෆික්ස් වෙලා එනවා. නියෝකෝටෙක්ස් එකත් ජාන වලින් ෆික්ස් වෙලා එනවා අපි ඉපදෙනකොට. හැබැයි ඒක මැලියබල් කියන්නේ පදම් කරන්න පුළුවන්. එතකොට පදම් කරනකොට ඒක ලේසි වෙන්නේ නැහැ. උත්සාහයත් එක්ක කන්සිස්ටන්සි එක්ක යන්න ඕන දෙයක්. ඒකෙදි අපිට පුළුවන් ගයිඩ් කරන්න. ටීචර්ස්ලාට පුළුවන් ගයිඩ් කරන්න, STEM කෝචස්ලාට පුළුවන් ගයිඩ් කරන්න. හැබැයි ඒක එන්න ඕන ස්ටුඩන්ට්ගේ පැත්තෙන්. තමන්ගේ අවශ්‍යතාවයත් එක්ක තමයි එන්න ඕනේ. ඉතින් අංක 1ට කරන්න ඕනේ ඒ මයින්ඩ්සෙට් එක හදාගන්න එක මට මේක අවශ්‍යයි කියන එක. එහෙම උවමනාව ඒ පැෂන් එක තියෙනවා නම් ඒ බ්‍රේන් ට්‍රේනින් එක කරගන්න පුළුවන්. ඊට අමතරව ඒ ට්‍රේනින් එක යනකොට අවශ්‍යම දෙයක් තමයි ඉගෙන ගන්න කියවන කරන හැමදේම ක්වෙස්චන් කරන එක. මේක ප්‍රසිද්ධ තියරි එකක් ප්‍රොෆෙසර් රිචඩ් ෆයින්මන්ගේ. ඉතින් why and how කියන එක හැම වෙලාවෙම ඔළුවේ තියාගෙන මොන ෆැක්ට් එකක් දුන්නත් අපිට පුළුවන් නම් ඒක ක්වෙස්චන් කරලා ඒ විදිහට හිතන්න. අන්න එතකොට අපිට පුළුවන් රිසර්ච් ගැප්ස් කියන ඒවා අයිඩෙන්ටිෆයි කරන්න. ඒ රිසර්ච් ගැප්ස් කියන තැන් වලින් තමයි ඉනොවේටිව් ප්‍රොඩක්ට් එකක් වෙන්නේ. ඊළඟට හැමදේම වෙනස් විදිහට දකින්න. දැන් උදාහරණයක් තමයි දැන් මම කිව්වොත් එහෙම ෆිසික්ස් කියලා මොකක්ද ඔලුවට එන්නේ? අපිට එන්නේ ඒක තව පාඩම් කරන්න තියෙන සබ්ජෙක්ට් එකක්. මොඩියුල් එකක්, යුනිට් එකක් විදිහට තමයි ඔලුවට එන්නේ. හැබැයි අපිට පුළුවන් නම් ෆිසික්ස් කියන්නේ මේ වටා පිටාවේ මේ හැම තැනම හැම වෙලාවෙම සිද්ධ වෙන දෙයක් කියලා දකින්න අන්නේ දැක්ම හරි වැදගත් වෙනවා. උදාහරණයක් විදිහට දැන් මම මේ කතා කරන එක සවුන්ඩ් වේව්ස් වාතයේ මාධ්‍යයක් කරගෙන සවුන්ඩ් වේව් විදිහට ඇවිල්ලා ඒක කනේ සෛල වලට සෛල වලින් ඩිටෙක්ට් කරලා එතනින් ඉලෙක්ට්‍රිකල් සිග්නල් එකක් විදිහට සෙන්සරි පාත් එකකින් බ්‍රේන් එකට ගිහිල්ලා ඊට පස්සේ බ්‍රේන් එකේ සර්කිට්ස් වලින් කොග්නිෂන් ෆන්ක්ෂන් එකෙන් පරණ මෙමරිස් රිවෝක් කරලා ඒකෙන් අදහසක් ගන්නවා වගේ එතනදී බයොලොජි, ෆිසික්ස්, කෙමිස්ට්‍රි කියලා වෙනසක් නැහැ. එක ප්‍රොසෙස් එකක් විදිහට ගන්නවා නම් ඒ විදිහට තේරුම් ගන්න පුළුවන් නම් අපිට පුළුවන්
ඉනොවේටිව් තින්කින් වලින් මොනම ප්‍රශ්නයක් ආවත් ඒ ප්‍රශ්නෙට ආන්සර් එකක් හොයාගන්න. මේකට තවත් වැදගත් දෙයක් තමයි බ්‍රේන් ට්‍රේනින් කියන එක. මේකට හුඟක් වෙලාට ඇප්ස් තියෙනවා. එහෙම නැත්නම් පසල් ගේම්ස් වගේ කරන්න පුළුවන්. ඉතින් මේ දේවල් කරලා තමන්ගේ බ්‍රේන් එක ට්‍රේන් කරගන්න පුළුවන්. ඒ සර්කිට් බිල්ඩ් අප් කරගන්න. ඊළඟට තව එක්සර්සයිස් එකක් මම කියන්නම්. මේකත් මම පර්සනලි කරලා තියෙන දෙයක් සහ මම මගේ ස්ටුඩන්ට්ස්ලට ගොඩක් ඇඩ්වයිස් කරන දෙයක් තමයි හැමදාම දවසකට එක අලුත් අයිඩියා එකක් කොල්ලෙක ලියන්න. ටයිප් කරනවටත් වඩා හොඳයි කොල්ලෙක ලියන්න පුළුවන් නම් මොකද ඒක මසල් මෙමරි එකත් එක්ක යන එකක් බ්‍රේන් එකට එක දවසකට එක අයිඩියා එකක්. ඒක වෙනම වෙලාවක් වෙන් කරගෙන ලියන්න ඕනේ නැහැ. තමන්ට වැඩට යන වෙලාවට ට්‍රැෆික් බ්ලොක් එක දැක්කහම මොන හරි ඒකට සොලියුෂන් එකක් හිතන්න පුළුවන්. නැත්නම් වැඩ කරනකොට එහෙම නැත්නම් පාඩම් කරනකොට මොන හරි ප්‍රශ්නයක් ආවනම් ඒකට සොලියුෂන් එකක් හිතන්න පුළුවන් නම් එකකින් පටන් අරගන්න. මහ දෙයක් නෙවෙයි ලියන්න. ඒක වෙන්න පුළුවන්ද බැයිද ඒව දන්නේ නැහැ. ක්‍රේසි අයිඩියා වුණත් කමන්නේ ලියන්න. ඊට පස්සේ කාලෙත් එක්ක පොඩ ඒ අයිඩියාස් වැඩි කරලා ලියගන්න. එතකොට වෙන්නේ බ්‍රේන් එක ඇතුලේ ඒ පැටර්න් එක thinking pattern කියන එක වෙනස් වෙනවා. ඒ පැටර්න් එක වෙනස් කරගත්තාම අපිට sustainable future එකක් හදන්න පාත් එකක් පේව් කරගන්න පුළුවන්. ඉතින් මේ ලෝකයේ සිදුවන දියුණුවත් එක්ක අත්‍යවශ්‍ය වන මේ STEM coaching ඒ වගේම innovative ideas සහ ඊට අදාළ අනෙකුත් කාරණා පිළිබඳ කතා බහ කරන්නට අද වැඩසටහනට සම්බන්ධ වුණ පර්යේෂණ විද්‍යාඥ රුවිනි කුරේට ස්තුතිවන්ත වන අතරම අද වැඩසටහන මෙතකින් නිමවට පත් කරනවා. ඉතින් යලිත් දවසක අපි මේ ආකාරයෙන්ම මේ Wonders of Innovative Mind පිළිබඳ කතා බහ කරමු. එhmenan අදට ඔබෙන් සමුගන්නවා. ඔබට සුබ දවසක්. ලෙන්සේ දාර මොට වෙන්න